ඔයාලා දැක්කද මිනිස්සු තමන්ගේ නිවාඩු දවස සතුටින් ඉන්න තෝරාගෙන තියෙන විදිය? මට නිවාඩුවක් ලැබෙනවා කියන්නේ අලුත් ගමනාන්තයක ආරම්භයක්. මේ නිවාඩුවට මං යන්න හිටිය ගමන අසාර්ථක වුණා. ඊට පස්සේ මට ඕනකම තිබ්බේ කොහේ හරි බයිසිකලේ නිදහසේ යන්න. උදේ 8ට විතර මං ගමන පටන් ගත්තා. good morning. ලොකු කාලයකට පස්සේ තමයි මේ බයිසිකල් ටුවර් එකක් යන්න පටන් ගත්තේ මං. මොකද දැන් ඉස්කෝලේ වැඩ කරන එකත් එක්ක සෑහෙන්න මග හැරෙනවා බයිසිකල් ගමන. කොහොම හරි මාස 6-7කට පස්සේ තමයි මේ බයිසිකල් ගමනට ආපහු පණ දුන්නේ. ඉතින් අද මම දැන් යන්නේ රජමාවත දිගේ ගිහිල්ලා නුවරඑලි පැත්තට යන්න. මොකද මම ප්ලෑන් කරගෙන හිටියේ යාපනයේ යන්න. ඒ වුණාට පොඩි බාධක කීපයක්ම තිබුණා. මොකද එකක් තමයි බදුල්ලෙන් යාපනයේ යන බස් එක නෑ. මම සාමාන්‍යයෙන් ගිය පාර යාපනයේ ගිහිල්ලා ටික දුරක් ගිහිල්ලා පැදලා බස් එකේ දාගෙන ආවනේ බයිසිකලේ. ඊට පස්සේ මේ පාරත් එහෙම තමයි කරන්න හැදුවේ. ඒත් බස් එක නෑ. එක බස් එකයි තියෙන්නේ දවස් දෙකකට සැරයක් තමයි යන්නේ බදුල්ලේ. ඉතින් ඒකත් එක්ක කාලය පිළිබඳ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක නිසා ඇත්තටම ඒ ගමන යන එක තේරුම නැහැ කියලා හිතුණා. ඒක නිසා තමයි මම දාගත්තේ මෙහෙන් නුවරඑලි යන්නම් කියලා වලමනේ පැත්තෙන්. දැන් මේ රජමාවත පැත්තෙන් යන ගමන් ඉන්නේ කන්දෙනිකල හරහා ගිහිල්ලා නුවරඑලි පැත්තට යන්න. පොඩි ගැටලුවකට තියෙන්නේ අලි ප්‍රශ්නේ තමයි. අලි ඉන්නවා කියලා කියනවා මේ ඇනිකට් එක ගාව. එතනින් එහාට. ඉතින් ඕකට තව දාලින් යමු ඉතින් නේද? ඇනිකට් එක ළඟට ආවා. මිනිස්සු ගොඩක් අඩු රජමාවත දිගේ බයිසිකලයක් කරම නිදහසේ යන එක මට නැවුම් අත්දැකීමක් වුණා. යන්නම්. මීට කලින් මේ පාරේ ඕන තරම් බස්වල ගිහින් තියෙනවා. ඒත් බයිසිකලයක් කරන් යන එක හරි නැවුම් අත්දැකීමක්. මේ රක්ෂිතය කියන්නෙම අලින්ගේ කොටින්ගේ වාසස්ථාන. නිස්කලංකයි. ඒකට අවුලකට තියෙන අලි ඉද්දන්නේ ඉස්සරහ. නෑ කියලා නම් කියනවා කට්ටිය. මේ වැස්සත් එක්ක වටපිටාවේ ගහකොළ වල ලස්සන මල් පිපිලා තිබුණා. මහවැලියට එකතු වෙන මේ උමා ඔය ළඟින් යද්දී පුදුම ලස්සන වටපිටාවක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක හරි නිශ්ශබ්ද වටපිටාවක්. මේ පාරේ සෑහෙන කඳු අහු වෙනවා. සමහර වෙලාවට අවසර වැඩි වෙද්දී බයිසිකලේ පදින්න ගොඩක් අමාරුයි. ඒකට හරියන්නත් එක්ක ඩවුන් හිල් කීපයක්ම අපිට අහු වෙනවා.
මාස ගාණක් කකා බිබී ඉඳලා එක තැන ඉඳලා ඔය තැම්පත් කරගෙන ඉන්න තෙල් ටික හොඳට පුච්ච ගන්න පුළුවන් එක ක්‍රමයයි තියෙන්නේ. එන්න මං වගේ පුච්චයිකලයක් අරගෙන ආගන්න තමයි තියෙන්නේ. ආයි නෑ ඔක්කොම පිච්චිලා යනවා. හැම තැනටම එක්සයිස් එකක් හම්බ වෙනවනේ අපේ ඇඟේ. අපේ ඇඟේ හැම තැනටම එක්සයිස් එකක් හම්බ වෙනවා මේ වැඩේ. මාස 3-4ක් එක දිගට එක තැන ඉඳලා කක්කා බිබී ඉඳලා හම්මැලි වෙලා දැන් මේක වදින්න ගත්තාම සෝක් සුපිරි. දාඩියක් දානවා තෙල් ටිකක් පිච්චෙනවා අපි දෙකක් පැද්ද කියන්නේ පොඩ්ඩම තමයි. අදිනවා වගේම කිලෝ 30ක් 40ක් පටව ගත්ත බයිසිකලේ තල්ලු කරන්න පුළුවන්. ඒකත් මරු. මම දැන් ඉන්නේ රන්දෙනිගල හරියේ. එතකොට මේ දවස්වල වැස්ස සක්‍රිය නිසා ලස්සන දියැලි ටිකක් එහා පැත්තේ පේනවා. හැබැයි මේ කැම් එකට නම් ඉච්චර දුරට පේන්නේ නැහැ. ඒ වගේම ලස්සන මල් තියෙනවා. හැම තැනම එක එක જાතිය මල් තියෙනවා. කැලෑ මල්. ඉතින් නම් ගම් නම් මම හරියටම කියන්න දන්නේ නැහැ. මොකද මේ දවස්වල වැස්ස තියෙනවා හොඳට. ඒක නිසා මල් එහෙම සෑහෙන්න තියෙනවා. පේනවද වාහනත් යනවා. තා පොඩ්ඩක් වෙලා ඉඳලා මාත් ඉතින් යන්න ඕන. ඉස්සරහට ගිහින් බලමු ඩෑම් එක පැත්තක් ගිහිල්ලා බලලා යන් ඉස්සරහට. බයිසිකලෙත් තියෙනවා. මේ වේල්ල උඩින් ඉඳන් බලද්දි පේන වික්ටෝරියා රන්දනිගල අබේ භූමියේ කඳු පන්ති ටික මහ පුදුම ලස්සනක් තියෙන්නේ. මේ මීටර් 94ක් උස මීටර් 485ක් දිග රන්දනිගල වේල්ල විශේෂ වෙන්නේ කළුගල් පිරවුම් වේල්ලක් විදිහට නිර්මාණය කරලා තියෙන නිසා. මේ මුළු ප්‍රදේශයේම අබේ භූමියක් විදිහට නම් කරලා තිබුණත් රන්දනිගල කියන්නේ රස්නේ සහිත වියලි කලාපයට අයත් භූමියක්. මේ හරියේ මේ කාලයට අවුවත් සරයි රස්නෙත් වැඩි. අවුව කොච්චර සැර වුණත් ඒක දැනෙන්නේ නැහැ. මොකද දන්නවද මේක සීතල. මේ හොලකට එක්ක මේ අවුව කොච්චර සැර තිබ්බත් දැනෙන්නේ නැහැ වැඩි. කීර්ති බණ්ඩාරපුරට තා පොඩි දුරක් තියෙන්නේ. ඒ වුණාට වැඩේ තියෙන්නේ මේ බයිසිකලේ එක එක ලෙඩ දානවා. අප්පා මේ අනේ මන් දන්නේ නැහැ. කාලය පැදුම් නැති නිසාත් දන්නේ නැහැ. දැන් මේ හරිය ඇනේ ගැලවිලා මෙන්න මේක තහයි කරගන්න ඕනේ. නැත්නම් මේක වදිනවා. මේ අවට තියෙන්නේ මහ පුදුම නිෂ්කලංක බවක්.
කිලෝමීටර් 3ක් විතර එක දිගට කන්ද මචං. ආව තල්ලු කරන දැන් නම් කන්ද ඉවරයි වගේ. මං හිතන්නේ කීර්ති බණ්ඩාරපුර අර බස් නවත්තන තැනට ළඟ ඉන්නේ. දැන් 28 කිලෝමීටර් කණුවේ. මම හිතන්නේ මම ඇවිල්ලා ඉන්නේ. දැන් බොට් ටිකක් අරගෙන ඔහොම යනවා. පාරවල් දන්නේ නැතුව ගමන් යන්න එපා කියන්නේ ඕක තමයි. කීර්ති බණ්ඩාරපුරෙන් වලපනේට යන්න කිලෝමීටර් 12ක් තියෙනවා. ඉතින් කිලෝමීටර් 12න් වැඩිපුරම තියෙන්නේ කඳු. වලපනේ නුවරඑලි දක්වාම තනිකර කඳු කියලා කියනවා කට්ටිය. ඒක ඉතින් තව පොඩ්ඩක් ගිහිල්ලා තමයි බලන්න වෙන්නේ. හොඳයි ඉතින් මේක මට හොඳ අත්දැකීමක්. පොඩ්ඩක් කියලා ඉඳලා යනවා. දැන් හවස 4ට 5යි. හොඳ තැනක් බලලා ඉදා ගන්න පන්සලක් තියෙන කතාවකුත් කියනවා ඉස්සරහා. උලවණු පන්සලේ ඉන්න බලනවා. නැති වුණොත් මේ ටෙන්ට් එක තියෙනවනේ. පාරක් අයිනේ ගහගත්තා නිදාගත්තා. බයිසිකලෙත් තියෙනවා. යාල් මෙහෙද අයියේ? ඔව් මං වලපනේ. මේ කෑ මේ වණ්ඩු වගේක් තියෙන ඕක බෑ නැද්ද මම? අයියෝ නෑ නැත්තම්. Thank you. දෙන්නේ හරියද දෙන්න ඕක. Thank you. හරි. ඉතින් දෙන්න ඕක කන්න මේ. ඔව් ඔව් ගිහිල්ලා හරි ගන්න. ඉතින් යක් ගහගන්න. ඔව්. මාව ෆලෝ කරන අයියා කෙනෙක් හම්බුණා. කතා කරා ඉතින් මේ අයියා මේ ඉන්න අයියා. ඉතින් අයියා අපේ වීඩියෝ ගැන මොකද හිතන්නේ? හොඳයි මම බලනවා. ගොඩක් ස්තුතියි කතා සන්තෝෂයි. ඔව්. ගොඩක් ස්තුතියි කතා කරා. අපි හරියට වඳුරන්නේ නැහනේ. අපි ෆලෝ කරලා තියෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. මම බලනවා වීඩියෝ බලනවා. යනවා තව කෙනෙක් එක්ක යනවා දැක්කා. ඔව්. මේ එහෙනම් අපි කවදා හරි ආපහු හම්බෙමු. ආයෙ දවසක හම්බෙමු. ඔව්. කමෙන්ට් එකක්ම දාන්නම් එතකොට බලන්න. අනිවාර්යෙන් අයියා. ෆොටෝ එකක් දානවා ඈ. හරි. Thank you අයියා. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.